Birthday to you. Happy birthday to you. Happy birthday little තාත්තා. Happy වාගේ දිය පෙර ප්‍රාණේ දුකසේ දිවි ගෙවන්නේ කොහොමැයි මේ මනුලෝකේ සුරිඳුනි මාගේ දෙවියෝ මගේ ආදර තාත්තයි. පපු ගැබිනා දරු පෙමිනා උතුරන තාත්තා බිම වැටිලා වඳිනෙමි මා මගේ බුදු තාත්තා. පපු ගැබිනා දරු පෙමිනා උතුරන තාත්තා බිම වැටිලා වඳිනෙමි මා මගේ බුදු තාත්තා. මිස්ටර් මොල්ලේ ටී-ෂර්ට් එකක් හම්බුණා. පොඩි චමින්දට මිස්ටර් මොල්ලේ ටී-ෂර්ට් එකක් හම්බුණා. දිවරෑ දෙකේ වෙලිලා දුකේ සැනසීම දන් දී ඔබේ දරුවන් නිසා ආජිත් එකක් ඉන්නෝනේ මොන වෙලාවද වුණේ? විඳිනා සොවේ දෙවියන්ද පුදුම චෙකප් එකක් වගේ එනවද? සැලේ මේ සංසාරේ පින් වැස්සාවේ වඳිමි සැමදා කට්ටියම අවුරුදු උත්සවයට එනව නේද? පපු ගැබිනා දරු පෙමිනා උතුරන තියෙනවා. ගෙවල් ඊට මතක ටී-ෂර්ට් එක ගහන් කෝඩි ටී-ෂර්ට් එක. කියනවා. තියෙනවනේ ඒ ටික ඇඳන් ඉන්න. පපු ගැබිනා දරු පෙමිනා අවුරුදු අවුරුදු උත්සවයට අඳිමු හොඳ ටී-ෂර්ට් එක. බිම වැටිලා වඳිනෙමි මා මගේ පොඩි දාන්න. තාත්තා. බස් බත් ටිකක් දා ගන්න දාව. ඊළඟ පාර කන්න තව ටිකක්. අටි අටි. අනේ අනේ. පොඩි තව ගන්න. අර අනිත් ටික. අම්මා හවසට එනවද? එනයි කොහොමද? අද එනයි කොහොමද? අද ඇවිල්ලා ගියද? පරිප්පු නෙවෙයි එන්නේ මැකරොනිත් එක්ක බොංචි එකක් එන්නේ. නොබී ආස නේද කන්න? සිතුසේ නොකා ආස දේවල් මම දැන්. දරුවන් කපිල මොකද මාසයක් දාගෙන? මාසයක් දාගෙන මොකද? එම්බිරිස්සාව? බෝසත් ගුණේ ආ පැතුම්. ඒකනේ මට මම වැටුණා. නිවනින්ම සැනසුම් ලැබේ මේ සංසාරේ පින් වැස්සාවේ වඳිමි පැතුම් කෑම හොඳයිද? සැමදා රජුනේ. කෑම හොඳයි? ගෙදර ඉන්නේ. දිවිය රසකාරකම මොකුත් නැතුව උයන්න පුළුවන්. දිය කර ප්‍රාණේ ඉතින් උන් හොවන්නේ නැත්තේ? දුකසේ දිවි ගෙවන්නේ කොහොමැයි? ඒක අවුරුදු උත්සවයට එන්න ඕන ඈ. මේ මනුලෝකේ ඊළඟට පස්සේ ඔය තත්ත්වයයි අර අයියාගේ අර එන්න කියන එකක් අංගයක් පාසල කොහොම පිනක් කරගන්නවා. ඉතින් ඒ වගේම සත්තු ගැන හොය බලනවා, අපි ගැනත් හොය බලනවා. ඉතින් ඒ වගේම පිනක් දහමක් කරලා යන්න සත්‍ය ධෛර්යයෙන් ප්‍රාර්ථනා කරමු. කොයි පැත්තකට ව්‍යාපාර කරු සාර්ථක වේවා, යන යන ගමන සත්‍ය ධෛර්ය ලැබේවා, වීර්ය සුව ලැබෙන්නේ කියලා ප්‍රාර්ථනා කර දරුවගේ අත්තාමකම සාර්ථක වේවා, සිර දොර අපල කියලා මේ බලින් දුකින් දුරු වේවා, දෙකක් ශාන්තියක් වෙන්නේ කියලා ප්‍රාර්ථනා කරමු. මේ දුක දුක දෙමාපියන්ට හේතු වාසනා වේවා, සිතත් ශාන්තියක් වෙන්නේ කියලා ප්‍රාර්ථනා කරමු. අර ඔබ අවිසින් මැත වැනේන පුර ඇත සම්ගුරු පියාවේ නම ගුණ මෙනෙහි කොට සම්භූයාවර භවය අවසාන කොට බින්දට රාම නිවන පුර අඟට. මේ අවුරුද්දේ අලුත් අවුරුද්දට අලුත් අවුරුදු උත්සවයට කවුරුත් එනව නේද? ඔව්. මේක. මොකද? එනවා. වැඩ කරනව නේද? එනවා. දැන් කට්ටියම එන්න. මං දිනේ කියන්නම් තාම ලං කරලා නෑ. අවුරුදු ඉස්සෙල්ලා කවුරුත් එන්න ඈ. කලින් අනිවාර්යෙන් ගෙදර ඉන්න කට්ටිය තනි වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා..